කාලෙන් කාලෙට විවිධ ආන්දෝලනාත්මක කතා මවන නිරූපිකාවක් වගේම ජනප්‍රිය රංගන ශිල්පිනියක් පියුමි හංසමාලි කියන්නේ. ඉතින් පසුගිය සතියේ ඇය ඇගේ නවතම වාහනය මිලදී ගැනීමත් එක්ක ඇය ගැන හැමෝම කතා කරන්න ගත්තා. ඒ ඇය මිලදී ගත්තේ හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ භාවිතා කළ රේන්ජ් රෝවර් රථය බව ඇය ප්‍රකාශ කිරීම සමග. පියුමි හංසමාලිගේ පුතා කාවින්ගගේ පියා එනම් පියුමිගේ කලින් සැමියා විදෙස්ගතව ඉන්නේ. ඔහු පසුගියදා ලංකාවට පැමිණියා. ඒ ඔහුගේ වර්තමාන බිරිඳත් එක්ක. ඔහු කාවින්ග බලන්න ඔහුගේ වත්මන් බිරිඳත් එක්ක මීට පෙරත් පියුමිගේ නිවසට පැමිණියා. පියුමි ඔවුන්ගේ ඡායාරූප සමාජ මාධ්‍යවල පළ කරලා තිබුණා. ඔහු නැවත විදෙස්ගත වෙන්න කලින් කාවින්ග බලන්න නැවත පියුමිගේ නිවසට ගිහින් තිබුණා. එහි වීඩියෝ පටයක් පියුමියගේ සමාජ මාධ්‍යවල පළ කරන්න අමතක කළේ නැහැ.